Piyasa වෙත බාදරෙන් පිළිගන්නවා. ඉතින් අද ඔයාලට මම කියලා දෙන්න හදන්නේ Petticoat එකක්. කියන්නේ පාසල් නිවාඩුව දෙසැම්බර් මාසේ ආරම්භ වෙලා ඊට පස්සේ ජනවාරි මාසේ ඉස්කෝලේ පටන් ගන්නකොට අඳින්න පුළුවන්. ඉස්කෝලේ ළමයින්ට අඳින්න පුළුවන් සාමාන්‍ය Petticoat එක ඕනම කෙනෙකුට පාවිච්චි කරන්න පුළුවන්. ගොඩක් ලේසි විදිහක් මම කියලා දෙන්න කියලා හිතුවා. ඒත් එක්කම මේකට රෙදි ගන්නකොට සාමාන්‍ය බෙදවන රෙද්ද පාවිච්චි කරන්න පුළුවන්. සිංගල් ජර්සි රෙද්ද පාවිච්චි කරන්න පුළුවන්. ටිකක් ඇදෙන රෙද්දක් ගන්න. තවත් අපිට මේකට ෆෝල්ඩර් පාවිච්චි කරන්න පුළුවන්. මගේ මේකේ මේක සුදු පාට මේක ඕෆ් වයිට් වගේ තියෙන මැටීරියල් එක මම ළඟ තිබුණ ෆැබ්‍රික් එකක් ගත්තේ මම. ඒක පාවිච්චි කරන්න පුළුවන්. නැත්නම් අපිට මේකෙන්ම බයිස්පටි කපලා මහ ගන්න පුළුවන්. බලමු අපි මේක කොහොමද කරගන්න කියලා. බලන්න මම මේකට ගන්න අවශ්‍ය වෙන්නේ උරමින්මයි පපුව වටයි සම්පූර්ණ උසයි. එතකොට අපි දැන් කොලයක් අරන් බ්ලොක් එකක් විදිහට හදාගන්න. එතකොට ඔයාලට ලේසි මේක කපා ගන්න රෙද්ද මැදලත් කරන්න පුළුවන්. නමුත් මම මේක කොලේ ඇදලා පෙන්නන්නම්. මෙන්න මෙතන ඉඳන් මේ පැත්තට ලකුණු කරනවා උරමින්ම දෙකට බෙදලා එන උත්තරේ මම සෙන්ටිමීටර වලින් ලකුණු කරනවා මේක. එතකොට මගේ අඟල් 5ක්. ඒ කියන්නේ මම සෙන්ටිමීටර 5ක් ලකුණු කරේ මෙතනට. ඊට පස්සේ මෙතන ඉඳන් පහළට උරමින්ම දෙකට බෙදලා අඟල් භාගයක් අඩු කරලා එන උත්තරේ ලකුණු කරන්න. ඒ කියන්නේ 4.5ක් ලකුණු කරලා අපි මේ විදිහට රේඛාවක් ඇඳ ගන්න. මේ රේඛාවේ ලකුණු කරනවා අපි පපුව වට 4ට බෙදලා අඟලක් අඩු කරලා එන උත්තරේ. මගේ පපුව වට 24යි 4ට බෙදපුවම 6යි 6න් අඟලක් අඩු කරපුවම 5යි. ලකුණු කරන්න. ඊට පස්සේ මෙතන ඉඳන් පහළට උස ලකුණු කරන්න. උස 22ක් ගත්තම එතකොට මේකට මහවුම් වාසිත් එක්ක 22.5ක් වගේ ලකුණු කරන්න පුළුවන්. ඕන යටට අපිට රේන්දයක් අල්ලනවා නම් මේක මීට වැඩිය රේන්ද ප්‍රමාණයට අඩු කරගන්න පුළුවන්. ඊට පස්සේ මේක මේ විදිහට අඳින්න. මේක පහළට ගහන්න. මෙතනින් අඟල් 2.5ක් වගේ මෙහෙට ලකුණු කරන්න. දෙකක් ලකුණු කරත් ඇති. 2.5ක් ලකුණු කරන්න. ඊට පස්සේ නැවත මෙතන ඉඳන් මේ පැත්තට උරමින්ෙන් අඟලක් අඩු කරලා එන උත්තරේ ලකුණු කරන්න. එතකොට 4යි. මෙන්න මේ විදිහට ඇඳ ගන්න. ඊට පස්සේ මේ දොරේ මැද්ද ලකුණු කරලා මේක මේ විදිහට ඇඳ ගන්න තියෙනවා. ඊට පස්සේ අපි මෙන්න මේ දුරේ මැද ලකුණු කරගන්න. මෙතන මැද ලකුණු කරලා හරස් රේඛාවක් ඇඳ ගන්න. ඊට පස්සේ අපි මෙන්න මෙතන ඉඳන් අඟලක් මෙහාට කරලා මේක මෙන්න මේ විදිහට ඇඳ ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙතන කර ගැඹුර ඔයාලට මෙහෙම ටිකක් උඩට කරලා දාන්න පුළුවන්. මේ දුරේ මැද්ද අරගෙන මේක මෙන්න මෙහෙම කර හැඩයක් කරන් මේක තව චුට්ටක් මෙහෙට හැඩ කරත් කවන්න. එතකොට මෙතන ඉඳන් මෙතනට 1.5ක් වගේ තියෙනවා මේ දුර. මේ ටික කපා ගන්නත් පුළුවන්. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන ඉඳන් මේ ගත්ත දුර ඔයාලට පැහැදිලි ඇති. උරමින්ම තියෙන උරමින්ම වගේම ප්‍රමාණයක් පහළට ලකුණු කරන්න. මෙතන ඉඳන් පහළට ලකුණු කරලා අපි මේක මේ විදිහට අඳිනවා. මෙතනින් අඟලක් මෙහාට කරලා මේක පොඩි හැඩයක් දීලා මේක මෙන්න මෙහෙම යා කරගන්න තියෙනවා. මෙතනින් චුට්ටක් අඟල් භාගයක් වගේ ඉහළට ලකුණු කරලා මේක මේ විදිහට ඇඳලා මේ ටික තමයි අපිට කපා ගන්න ඕනේ. ඔයාලා මතක ඇතුව මේ දුර මෙතන ඉඳන් මෙන්න මේ දුර මගේ තියෙනවා 5.5ක්. ඒ කියන්නේ බලන්න මෙතන ඉඳන්
මෙහෙට යන දුර. ඒ දුර මෙතන ඉඳන් මෙහෙට මගේ 6මාරක් තියෙනවා. අඟල් 6මාරක් තියෙනවා. ඒක මතක තියාගන්න. ඒකේ ප්‍රමාණයට තමයි අපි බයස් පටිය හරි කපලා අල්ලා ගන්නකොට අපිට ඒ ප්‍රමාණය ඕන වෙනවා. ඒතකොට මෙන්න මේ ටික තියෙන්නේ මේක ඔයගලන්ට තියෙන්නේ නැම්මට තියලා රෙදි කොටස් දෙකක් කපා ගන්න ඕනේ. මේ වගේ බ්ලොක් එක ඔයාලගේ මෙන්න ප්‍රමාණයට හදාගෙන මේ වගේ රෙදි කොටස් දෙකක් ඕනේ නැම්මට තියලා තමයි රෙදි කොටස් දෙක කපා ගන්න ඕනේ. දැන් මේකට මම කව බයස්පටි කියලා බයස්පටි නෙමෙයි කපා ගන්න ඕනේ. සාමාන්‍යයෙන් දැන් මේක ඇදෙන රෙද්දක් නිසා බයස්පටි අවශ්‍ය වෙන්නේ නැහැ. ඇදෙන පැත්තට අඟල් 1.5ක් වගේ පළල අඟල් 13ක් වගේ දිග පටි දෙකක් කපලා තියා ගන්න ඕනේ. එතකොට මම මේ තව පටි දෙකක් කපා ගත්තා මේ කර හැඩයට දැන් මෙහෙම තියලා මහන්න ඕන එකට පටි දෙකක් කපා ගත්තා. ඊට පස්සේ අපි මෙතනට සම්බන්ධ කරලා මහන එකට පටි දෙකක් කපාගෙන තියෙනවා. දැන් අපි බලමු මේක මහන්නේ කොහොමද කියලා. බලන්න දැන් මෙතන කරට මම මේ පටි අල්ලන්න යන්නේ. ඔයාලට පුළුවන් මේක මගේ හොඳ පැත්ත. එතකොට හොඳ පැත්ත දෙක ඇතුළට තියලා වෙනද වගේ පයිපින් එකක් මහන විදිහට මේක මහගෙන යන්න පුළුවන්. නැත්නම් අපිට මේක සම්බන්ධ කරලා මහනවා නම් මේ තියලා මේක මෙහෙම නමලා මේ ඉස්සරහට පොඩක් ගන්න. මෙන්න මේ විදිහට මහගෙන යන්න පුළුවන්. අදින් නැතුව අපි මේක මෙහෙම ඇතුළට දාලා අර අපි පෑන්ටි මහනකොට මෙහෙම විදිහටමයි මේක මෙහෙම ඇතුළට දාලා මහගෙන යන්න තියෙන්නේ. මේක ගොඩක් ලේසි. අරක නම ඉන්නකොට වෙලා යන හින්දා මේක ලේසි. අරක සාමාන්‍යයෙන් අපි පයිපින් එක අලුඹට පයිපින් එක අල්ලනකොට වගේ තමයි ඒක මහගෙන යන්නේ. නැත්නම් මේක සිග්සැග් මැෂින් එකක් තියෙනවා නම් පහසුවෙන්ම සිග්සැග් මහම දාලා මහ ගන්නත් පුළුවන්. අපි මේක අදින්නේ පරිස්සමෙන් මේ විදිහට මහ ගන්නවා. විදිහට තියෙනවා. බලන්න මෙන්න මෙතන චුට්ටක් ඇතුල් පැත්තට වෙන්න දැන් මෙතන ඉඳන් මෙහෙම පොයින්ට් එකක් වගේ ඇතුල් පැත්තට වෙන්න මේ ටික කපලා ඉවත් කරගන්නවා. එතකොට අනිත් කොටස මේ විදිහටම තමයි ඔයගොල්ලෝ මේ කර හැඩේ මහ ගන්න ඕනේ. ඒවා මේ 6මාර ලකුණු කරලා තියාගන්න කියලා. කියන්නේ මෙන්න මෙතන ඉඳන් නෙමෙයි කිහිලිකට වක්‍රයට එනකන් දුර තමයි 6මාර. එතකොට ඒ වගේ දෙගුණක දිග පටි දෙකක් කපා ගන්න කිව්වා. මම මේකෙන් ෆෝල්ඩර් අඟල් 6මාරය දෙකක් කියන්නේ 13යි. අඟල් 13ක පටි දෙකක් මම කපාගෙන තියෙන්නේ. ඉතින් කපනවා නම් ඒත් එහෙම අඟල් 13ක පටි දෙකක් කපාගෙන මේ විදිහටම අල්ලා ගන්න තියෙන්නේ. දැන් අපි බලමු මේක සම්බන්ධ කරලා මහ ගන්න හැටි. බලන්න අඟල් 13 පටි මෙන්න මේ විදිහට තමයි අපි තියාගන්නේ. මේක එතකොට පෙටිකොට් එකේ හොඳ පැත්ත මේ තියෙන්නේ. එතකොට අපි මේ කිහිලිකට පැත්තේ නම් මෙතනට අල්පිනිති ගහලා තියෙනවා. ඊට පස්සේ අනිත් පළුවේ මේ පැත්තට අල්පිනිති ගහලා තියෙනවා. ඊට පස්සේ අපි තියෙන්නේ මෙතන නමලා මේක මෙහෙම දිගටම මහගෙන යන්න බලමු. මෙහෙම තියලා මෙහෙම නමලා අපි අර ඉස්සරහ කරන්නේ ඒ විදිහටම තමයි මේක මහගෙන යන්න තියෙන්නේ. අපි මේක අදින්නේ නැහැ කොයි වෙලාවකවත්. මෙහෙම තියලා මේ තියෙන විදිහටම මහගෙන යන්න ඕනේ. ඊට පස්සේ අපිට තියෙන මේ ටික නිකන් දෙකට නමලා මහගෙන යන්න.
අපි මහගත්තා. දැන් බලමු මේක තියෙන හැටි. මෙන්න මෙහෙම තියෙන්නේ. එතකොට ඊට පස්සේ වල මේ පැත්තත් මේ විදිහටම මහ ගන්න ඕනේ. බලන්න මෙන්න මේ විදිහට තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ සයිඩ් එක මහලා වාටිය මහ ගන්න. ඉතින් ඉස්සරහා පැත්තට මොකක් හරි මලක් වගේ අලලා ලස්සන කරගන්න පුළුවන්. මෙතන ඕලොක් කරලා මහ ගන්නත් පුළුවන්. නැත්නම් අපි වෙනද වගේම ෆ්ලැට් මෙහෙම දාන්නත් පුළුවන්. ඒ විදිහට මහලා මෙතන වාටිය පොඩිවට මහ ගන්න තියෙන්නේ. මෙන්න මේ විදිහට තමයි අපි මහගත්ත පෙටිකෝට් එක තියෙන්නේ. ගොඩක්ම සරලයි, ගොඩක්ම පහසුවෙන් මහ ගන්න පුළුවන් විදිහට මම අද ඔයාලට කියලා දුන්නා. ඔයගලන්ට ගොඩාක් වැදගත් වෙයි කියලා හිතෙනවා. දැන් ඉස්සරහට එන්නේ පාසල් වාරය නිසා පහසුවෙන් මහ ගන්න පුළුවන් ගොඩක් වේදම අඩුවෙන්. ඉතින් අද ඔයගලන් වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාන්න. ඒ වගේම ඔයගලන්ගේ අදහස් සහ යෝජනා පහලින් කමෙන්ට් කරන්න. තවත් මෙවැනි පාඩමකින් අපි හමු වෙමු. ආයුබෝවන්.